දවසක් කියලා අදත් පිළිගන්න අපේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ මේ දවස්වල Facebook එකේ, WhatsApp වල, Instagram වල, කොටින්ම කිව්වොත් social media platform වල මේ වගේ viral යන කාටුන් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයා ප්‍රොෆෙෂනල් මොන හරි දෙයක් කරනවා නම් ඔයාගේ ප්‍රොෆෙෂනල් ඒ කරන දේ ගැන දළ ඉමේජ් එකක් මේ කාටුන් එකෙන් අපිට දෙනවා. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද මේක හදන විදිය ගැන තමයි අද අපි කතා කරන්නේ. හොඳයි, ඉතින් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බැලුවොත් මෙන්න මේ වගේ ෆොටෝ හදන්නේ කොහොමද කියලා ඔයාලට අද මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න පුළුවන්. හොඳයි, එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. හොඳයි, ඉතින් මේක අපිට කරන්න තියෙන්නේ අපේ ChatGPT කියන ඇප් එකෙන්. අපිට ChatGPT හරහා තමයි මේක කරන්න ඕන. ChatGPT එකට ප්‍රොම්ප්ට් එකක් දීලා තමයි අපි මේ ෆොටෝ ජෙනරේට් කරගන්නේ. ඉතින් ඔයා ඉස්සෙල්ලම කරන්න ඕන ඔයා පාවිච්චි කරන ChatGPT account එකට ලොග් වෙන්න ඕන. ඉතින් හොඳින් මතක තියාගන්න මේ ChatGPT account එක ඔයා නිතරම පාවිච්චි කරපු ChatGPT account එක වෙන්න ඕන. දැන් ඔයා උදාහරණයක් වශයෙන් ඔයා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාගේ අදාළ විෂය කරුණු අහන ඔයා මොකක් හරි MCQ paper වල ප්‍රශ්න ඒ අදාළ විෂය කරුණු අහන ඒ ඔයාගේ ChatGPT account එකෙන් තමයි මේ වැඩේ කරන්න ඕන. ඉතින් ඔයාට මේ ෆොටෝ එක හදන්න ඉස්සෙල්ලම ඔයාගේ ChatGPT එකට ඇවිල්ලා මෙන්න මේ ප්‍රොම්ප්ට් එක දෙන්න ඕන. ඉතින් ඔයා නිතරම යූස් කරන ChatGPT account එක මේ වැඩේට භාවිතා කරන්න ඕන. උදාහරණයක් වශයෙන් ඔයා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයා නිතරම ප්‍රශ්න අහන ඔයාගේ විෂය කරුණු අහන ChatGPT account එක පාවිච්චි කරන්න ඕන. මොකද ඒ නිතර චැට් කරන account එක තමයි ඔයාගේ ගොඩක් දේවල් දන්නේ. ඉතින් ඔයාගේ ප්‍රොෆෙෂනල් දේවල් ඔයා මොන ක්ෂේත්‍රයේද නියැලෙන්නේ ඒ සියලුම දේවල් දන්නේ ඔයා නිතර චැට් කරන account එක. ඒක හින්දා ඔයා චැට් කරන account එකට ඇවිල්ලා මෙන්න මේ ප්‍රොම්ප්ට් එක ඔයා දෙන්න ඕන. හරි, ඉතින් මම මේ විදිහට මගේ ප්‍රොම්ප්ට් එක දෙන්නම්. ඉතින් ඔයා දෙන්න ඕන ප්‍රොම්ප්ට් එක තමයි create a caricature of me and my job based on everything you know about me. මෙන්න මේ ප්‍රොම්ප්ට් එක දෙන්න ඕන. ඉතින් මේ ප්‍රොම්ප්ට් එක මං කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියන්නම්. එහෙම නැත්නම් ඔයාට ඩිස්ක්‍රිප්ෂන් එකේ වුණත් මේ කමෙන්ට් එක බලන්න පුළුවන්. හොඳයි, මං දැන් මේක දෙන්නම්. දුන්නට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙයා අපේ ෆොටෝ එකක් ඉල්ලනවා. ඉතින් ඔයා මෙතෙන්දි ඔයාගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න ඕන. ඉතින් මං මේ වෙලාවේදී සෑම්පල් ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා පෙන්නන්නම් ඔයාලට කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. ඉතින් මං මේ වෙලාවේදී ඉන්ටර්නෙට් එකෙන් ගත්ත ශාරුක් ඛාන්ගේ ෆොටෝ එකක් මේ විදිහට අප්ලෝඩ් කරන්න. අපි බලමු ශාරුක් ඛාන්ට මොන විදිහේ කාටුන් ඩිසයින් එකක්ද ChatGPT generate කරලා එවන්නේ කියලා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේ වෙලාවේ ශාරුක් ඛාන්ට මෙයාලා දීපු ෆොටෝ එක. ඉතින් මේ වෙලාවේ නම් මෙයා ශාරුක් ඛාන් කියලා මෙයා අයිඩෙන්ටිෆයි කරගත්ත හින්දා මෙයාට මේ වගේ එකක් දෙන්නේ නැති. ඉතින් ඔයාලට දැන් ලොකු අයිඩියා එකක් එන්නේ නැති කොහොමද මේ කාටුන් වගේ මේ ඉමේජ් එක කොහොමද ChatGPT ට කියලා හදාගන්නේ කියලා. ඉතින් හරි සිම්පල් දෙයක් තියෙන්නේ. ඉතින් මේ වගේ වීඩියෝස් AI සම්බන්ධ ගොඩක් වීඩියෝස් බලා ගන්න ඔයාලට කැමති නම් ඔයාලට පුළුවන් අපේ Tech IQ LK channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අදට මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි ආයිත් හම්බෙමු.